මං හිතුවා අද ඔයගොල්ලන්ට පෙන්නන්නම් කියලා ගෙදරදිම හදාගන්න පුළුවන් පනීර් එකක්. අපි ගොඩක් අය පනීර් කන්න ආසයි, ගොඩක් වෙජිටේරියන්ස් අය ඉන්නවා. හැබැයි සුපර් මාකට්ස් වල තියෙන පනීර් එක ගණන් ඊටත් වැඩිය ඒක ඒ තරම් ෆ්‍රෙෂ් නෑ. ටිකක් ප්ලාස්ටික් වගේ. ඒ හින්දා මං හිතුවා අද ඔයගලන්ට ගෙදරදිම ලේසියෙන් හදාගන්න පුළුවන් පනීර් එකක් උගන්වන්න. මේක අපි ඒක සෙට් කරන විදිහෙන් පනීර් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කුඩු කරලා ගත්තොත් ක්‍රීම් ටිකක් දාලා ගත්තොත් අපිට කොටේජ් චීස් වගේ එහෙම නැත්නම් ක්‍රීම් චීස් උත් හදාගන්න පුළුවන්. හැබැයි මේකට වඩාත්ම හොඳ ෆ්‍රෙෂ් කිරි කියන්නේ එළදෙනගෙන් දෝවපු කිරි පාස්චරයිස් කිරි වලට වැඩිය. මොකද මේකේ ෆැට් කන්ටෙන්ට් එක මේකේ යොදේ හොඳට තියෙනවා. පෙට්ටියේ පාස්චරයිස් කිරි ෆ්‍රෙෂ් මිල්ක් එකේ ඒ තරම් එක නෑ. ඒගොල්ලෝ එක එක කෙමිකල්ස් දාලා ඒක ටෙක්ස්චර් එක වෙනස් කරලා තියෙන්නේ. ඒ නිසා වැඩිය හොඳයි මෙහෙම කිරි එකක් ගන්න පුළුවන් නම්. කොළඹ වුණත් ගොඩක් ගෙවල් තියෙනවා එළදෙනුන් නැති කරන. බොහොම පිරිසිදුවට ඒ ව්‍යාපාරය කරන අය ඉන්නවා. ඔයගොල්ලන් ඉන්න පැත්ත ළඟපාත නිකන් අහලා බලන්න ගෙවල් තියෙනවා. උදේටයි හැන්දෑවටයි සාමාන්‍යයෙන් කිරි දෝනවා. මම එහෙම තැනකින් තමයි මේ කිරි එක අරන් තියෙන්නේ. මෙතන කිරි ලීටර් 1.5ක් තියෙන්නේ. මේකට අපිට අවශ්‍ය වෙන්නේ ಜಾති දෙකයි හෝ තුනයි. කිරි විනාකිරි එහෙම නැත්නම් දෙහි උෂ එහෙම නැත්නම් ලෙමන් ජූස් එහෙමත් නැත්නම් සිට්‍රික් ඇසිඩ් කියලා තියෙනවා ගන්න සුපර් මාකට් වල කඩවල වල තියෙනවා සිට්‍රික් ඇසිඩ් පොඩ්ඩක්. විනාකිරි ගන්නවා නම් සුදු ආටිෆිෂල් විනාකිරි කෘතිම එක ගන්න. පොල් විනාකිරි දැම්මොත් රහේ වෙනසක් වෙනවා, කැටි ගැහිමෙත් වෙනසක් වෙනවා. සාමාන්‍යයෙන් කිරි ලීටරයකට විනාකිරි මේස හැඳි 3ක් විතර දැම්මනම් හොඳටම ඇති. ඕගොල්ලන්ට මේකට ලුණු රහ එන්න දාන්න ඕන නම් විනාකිරි දාන්න ඉස්සෙල්ලා කිරි එකට ලුණු කලවම් කරගෙන ඉන්න. එහෙම නැත්තම් ලුණු දාන්න අවශ්‍යත් නැහැ. හරි අපි බලමු කොහොමද කරන්න කියලා. ලොකු දෙයක් නැහැ. මේ කිරි එක හොඳට උතුරන්න ඉඩ දෙන්න ඕන. හොඳටම උතුරන්න ඕන. අඩු ගින්දර ඉස්සෙල්ලා හොඳට නටන්න දීලා ගින්දර පොඩ්ඩක් අඩු කරලා පුළුවන් නම් මිනිත්තු 15ක් 20ක් විතර ලිපේ තිබ්බොත් වැඩිය හොඳයි. මොකද එතකොට ආයේ මේකේ අර වතුර තියෙන ටික වාෂ්ප වෙලා යොදේ තවත් උප්පු වෙනවා. මේක භාජනයට දාද්දිම පේනවා කොච්චර උපුද කියලා. අර පෙට්ටියේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක් එකට වැඩිය මේක ගොඩාක් හොඳයි. දැන් මේ කිරි එක මම පොඩ්ඩක් ගින්දර අඩු කරලා මිනිත්තු 15ක් විතර උතුරලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා මේක තවත් උතුරනවා. මෙතනදී මම කිව්වා ඔයගලන්ට ලුණු දාගන්න ඕන නම් මේ වෙලාවේදී ලුණු දාගන්න. මම මේ ලීටර් එකමාරකට ලුණු තේ හැන්දක් විතර දාගන්නවා. මේක හොඳට උපුරුවාමයි මේක ඕෆ් කරන්න. ඕෆ් කරලා ඊට පස්සේ විනාකිරි ටික දාන්න. මං විනාකිරි මේස හැඳි 4ක් විතර දාගන්නවා. දැන් මේක හැමීට කලක් කරනවා. ගොඩ බීට් කරන්න එපා. ඔයගලන්ට පෙනේ මේකේ කර්ඩල් වෙනවා දැන් කිරි ටික. වෙන් වෙනවා. මේ පේනනේ වතුර ටික වෙන් වෙනවා, කිරි ටික වෙන් වෙනවා. මේක මිනිත්තුවක් විතර හැමීට හැඳි ගන්න. කළා මේක පෙරා ගන්න ඕනේ අපි දැන්. හීනි ස්ට්‍රේනර් එකක් පෙරණයක්. එහෙම නැත්නම් මස්ලින් ක්ලොත් කියලා තුනී රෙදි තියෙනවා. ඔයිල් වගේ රෙදි. ඒන් එකකට හරි එමීට පරිස්සමෙන් මේක පෙරා ගන්න යට භාජනයක් තියන්න. නැත්නම් අර බේරෙන වතුර ටික යන්න තැනක් නැහැ.
මේ තියෙන්නේ දැන් අපේ හැදිච්ච චීස් ටික. මේකේ වතුර ටික සම්පූර්ණයෙන්ම බේරිලා අයින් වෙන්න ඕන. අර රෙදි කෑල්ලේ ඔතලා තියනවා නම් ඒක හොඳට පොට්ටනියක් වගේ තදින් ගැට ගහලා කොහේ හරි එල්ලලා තියන්න සිංක් එකක් හරි එහෙම නැත්නම් භාජනයක් යට තියලා මේක හොඳටම වතුර ටික තද වෙලා බේරෙන්න ඕන. මේ විදිහට ඕගලන්ට රෙදි කෑල්ලක් අරගෙන කරන්න බැයි නම් මේ විදිහට පෙරණ එක දාලා මේක පුළුවන් තරම් තද කරන්න. කරලා මොකක් හරි බර දෙයක් බෝතලයක් හරි මොකක් හරි බර දෙයක් මේකට මේ ලන්ච් ෂීට් එකක් තියලා මේක උඩින් බරට තියන්න. එහෙමත් නැත්නම් මේ වගේ පොඩි පෙනේරයක් අරගෙන මේක මේ පෙනේර මේක ලේබල්නේ මේක දැන් බොක්ක වගේ තියනවානේ. මේ වගේ පෙනේරයකට අරගෙන මේක උඩට මෙහෙම බරට භාජනයක් තියන්න පුළුවන්. මේක තවත් වැක්කිරෙනවා. හෝ බෝතලයක් හෝ මොනවා හරි බර දෙයක් මේක උඩින් තියන්න. මේක අඩුම ගානේ පැයක්වත් ඒ විදිහට තියලා තියන්න. එතකොට හොඳට ඔක්කොම වතුර ටික බේරෙනවා. වතුර ටික බේරෙන්න ඕන මොකද නැත්තම් මේක කැඩිලා වෙන් වෙනවා. මං තව දෙයක් කරගෙන තියෙනවා මොකද මට 4 ඇස්සට වගේ ගන්න ඕන හින්දා මම මේක ඊයේ හැදුවේ. මේ වගේ ziplock bag එකකට මේ ටික රස්නේ පිටින්ම දාගන්නවා. මේකේ හොඳටම හුලං යන විදිහට හොඳට අතින් තද කරලා මේ වගේ උගලන්ට ඕන ෂේප් එකට ඕන ඝනකමට හදලා මේක සීල් කරන්න. ඊට පස්සේ සිහි තුඩක් හරි ඇල්පින්තක් හරි අරගෙන මෙහෙම මේකට අනින්න. මේකට ඇනලා මේකත් මොකක් හරි මේ වගේ දැලක් උඩින් තියලා බරක් තියලා තියන්න. එතකොට මේක සත්තු වැටෙන ඒවා මේවා මුකුත් නැහැ. අනිත් එක හරියට ෂේප් එකටත් ගන්න පුළුවන්. කළා මේක ෆ්‍රිජ් එකේ තියන්න. ඕගලන්ට ඕන වෙලාවට එතකොට මේක අරගෙන කපලා පාවිච්චි කරන්න පුළුවන්. මම පෙන්නන්නම් මේක දැන් ඊයේ මම හැදුවේ. මේ හොඳට ෆර්ම් වට තියනවා. ඕගලන්ට මේක මෙච්චර හයියට තදට ෆර්ම් වට වොන් නැත්තම් විනාකිරි ප්‍රමාණය පොඩ්ඩක් අඩු කරගන්න. මේක සාමාන්‍යයෙන් මේ විදිහට තිබ්බට කරි එකකට දැම්මහම මේක පොඩ්ඩක් තව ලොකු වෙනවා. ඒකේ තියෙන ඔඩියෝ ඇබ්සෝබ් කරගත්තාම මේ වගේ කෑලි කපලා ඕගලන්ට ඕන ඩිෂ් එකක් හදාගන්න පුළුවන්. මේ වගේ එකක් ඇත්තට අරම බ්ලොක් එක වගේ තියෙනකොට අපිට පනීර් ස්ටේක් එකක් වගේ කියන්නේ ඒක කපන ෂේප් එක ඝනකමට කපලා ග්‍රිල් කරලා වුණත් ගන්න පුළුවන්. හරිම රසයි. මුකුත් ඕනේ නැහැ. ලුණුයි ගම්මිරිසුයි එක කන්න පුළුවන්. තඹපු එළවලු ටිකක් එක වෙජිටේරියන්ස්ට මේක හරි ලේසි හදාගන්න අයිඩියල් විදිහක්. අනිත් එක ඇත්තටම කියන්න පාස්චරයිස් මිල්ක් කියන්නේ අර බොක්ස් ෆ්‍රෙෂ් මිල්ක් වලින් හදන්න පුළුවන්. නමුත් මේ වගේ හොඳ හයියට එන්නේ නැහැ. ඒවා ගණන්. ඒක දැන් මං හිතන්නේ පෙට්ටියක් 400 ගාණක් 500කට කිට්ටු වෙන්න එනවනේ. මේ කිරි ලීටරයක් ෆ්‍රෙෂ් කව් කිරි ලීටරයක් ෆ්‍රෙෂ් එළදෙනකේ කන්න කිරි ලීටරයක් රුපියල් 250යි වෙන්නේ. ඉතින් භාගයට භාගයක්ම අඩුයි ගාන. විනාකිරි පොඩ්ඩයි යන්නේ. මං හිතන්නේ පනීර් අපි කඩෙන් ගන්නවට වැඩිය කෙමිකල්ස් දාලා හදපු ප්‍රිසර්වටිව්ස් දාලා කල් තියාගන්න විදියට හදපු ඒවට වැඩිය මේ වගේ ෆ්‍රෙෂ් පනීර් ගෙදර හදාගන්න පුළුවන් නම් කොච්චර ලේසිද. ඔයගොල්ලෝ try කරලා බලන්න. මම ඔයගලන්ට පෙන්නන්නම් ඉස්සරහට වැඩසටහන් වල මේ පනීර් පාවිච්චි කරලා හදන්න පුළුවන් කරීස් දෙක තුනක්. ඉන්දියන් ස්ටයිල් එකට නෝමල් ස්ටර් ෆ්‍රයි එකක් වගේ වුණත් එහෙම නැත්නම් අර මං කියපු පනීර් ස්ටේක් එක වුණත් හදන හැටි මං කියලා දෙන්නම් ඉදිරි එපිසෝඩ්ස් වලදී. ඔයගොල්ලොත් මේක try කරලා බලන්න. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.